අයිබෝන් ඔබ මේ එක සිටින්නේ www.papare.com සමගින්. අද මාතක එකතු වෙලා ඉන්නවා තවත් විශේෂිත වූ පුද්ගලෙක්. ඔහු ශ්‍රී ලංකා ජාතික වොලිබෝල් පිරිමි කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු. ඉතින් අද අපි ඔහුගෙන් අහන්න කැමති ප්‍රථමයෙන්ම මොකක්ද හිතෙන්නේ අපේ ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම පිළිබඳව? මේ වෙද්දී ජාතික කණ්ඩායම සති 6ක කාල සීමාවක් පුහුණුවීම් ලැබලා තියෙනවා ක්‍රීඩා අමාත්‍යාංශ ගෘහස්ථ ක්‍රීඩාංගණයේ. මෙවර විශේෂයෙන් අප ක්‍රීඩා කණ්ඩායමට සෙන්ටිමීටර් 196ක උස හයිට් ඇවරේජ් එකක් තියෙන ක්‍රීඩකයෝ ඇතුළත් වෙලා තියෙනවා. ඒ නිසා වෙනදාට වඩා හොඳ ප්‍රතිඵලයක් ලබා ගැනීමට අපි බලාපොරොත්තු වෙනවා. ඉදිරියේදී අපේ ශ්‍රී ලංකා ජාතික වොලිබෝල් කණ්ඩායම සහභාගී වෙන්න නියමිතයි ජාත්‍යන්තර මට්ටමේ තරගාවලියකට. මේ තරගාවලිය ගැන සඳහන් කිරීමක් කරොත්? ඔව්, අපි බලාපොරොත්තු වෙනවා ආසියානු පිරිමි වොලිබෝල් තරගාවලියට සහභාගී වෙන්නට. 18 වන ආසියානු ජ්‍යෙෂ්ඨ පිරිමි වොලිබෝල් තරගාවලිය ජූලි මාසේ 29 වෙනිදා සිට අගෝස්තු මාසේ 9 වෙනිදා දක්වා ඉරානයේ ටෙහරාන් නුවර පැවැත්වෙනවා. ඒ තරගාවලියට තමයි අපි සහභාගී වෙමුට මේ දිනවල කණ්ඩායම සූදානම් කරමින් පවතින්නේ. කොහොමද මේ පුහුණුවීම් කටයුතු ගැන සඳහන් කිරීමක් කරොත්? ඔව්, විශේෂයෙන්ම මේ වන විට ශ්‍රී ලංකාවේ වොලිබෝල් සම්මේලනයක් නැහැ. වොලිබෝල් සම්මේලනයේ ක්‍රියාත්මක වීම ගිය මාසේ 15 වෙනිදා පස්සේ අතිටවලා තියෙන්නේ. නමුත් ගරු ක්‍රීඩා අමාත්‍යතුමාගේ සහ ක්‍රීඩා අධ්‍යක්ෂ ජෙනරාල්තුමාගේ මෙන්ම නියෝජ්‍ය ක්‍රීඩා අධ්‍යක්ෂතුමාගේ විශේෂ අනුග්‍රහයෙන් විශේෂ මැදිහත් වීමෙන් අපිට ලොකු පහසුවක් ලැබිලා තියෙනවා. මේවර තරගාවලියට සහභාගී වෙන්න විශේෂයෙන්ම ගෘහස්ථ ක්‍රීඩාංගන පහසුකම්, නේවාසික පහසුකම්, ආහාර සහ ක්‍රීඩා ඇඳුම් අදාළ සියලු පහසුකම් මේවර අපට සපයන්නේ ක්‍රීඩා අමාත්‍යාංශයෙන්. මම විශේෂ ස්තුතියක් කරන්න කැමති ගරු ක්‍රීඩා අමාත්‍යතුමාට සහ ක්‍රීඩා අමාත්‍යාංශ නිලධාරී මහත්මින්ට මේ අවස්ථාවේ ශ්‍රී ලංකා කණ්ඩායමට ලබා දෙන මෙම සහයෝග පිළිබඳව. මෙම තරගාවලිය සඳහා අපේ ජාතික කණ්ඩායම සහභාගී වෙන කී වෙනම තවද මේ? මෙය අපි ශ්‍රී ලංකා කණ්ඩායමක් සහභාගී වන 13 වන වතාව. මීට පෙර අපි ආසියානු තරගාවලියේ එක්වරක් මගේ ප්‍රධාන පුහුණුකරුවා යටතේම අපි ආසියාවේ සුපිරි අටවයිටේට සුසුකම් ලැබුවා. නමුත් බොහෝ විට ශ්‍රී ලංකා කණ්ඩායමට තරගාවලියේදී ආසියාවේ දෙවැන්තින් මුණ ගැහෙනවා. ඒ දෙවැන්තින් අතරින් අපිට බොහෝ වෙලාවට හම්බෙලා තියෙන්නේ 12ට පල්ලැහැ ස්ථානයක් තමයි. නමුත් මේවර කණ්ඩායමේ දක්ෂතාවයන් සහ අත්දැකීම් දිහා බලපුවම අපට හිතෙනවා අපිට ඊට වඩා ඉහළට තැනකට යන්න පුළුවන් වෙයි කියලා. 29 වෙනි දින අපි මේ මාසයේ අපේ ජාතික කණ්ඩායම මේ තරගාවලියට සහභාගී වීමට නියමිත වෙලා තියෙනවා. ඉතින් පසුගිය වතාවත්වලදී අපි මේ තරගාවලිය නරගත්තු ස්ථාන එහෙමත් නැත්නම් ඉදිරියේදී අරගන්න කොච්චර දුරට යන්න බලාපොරොත්තු වෙනවද අපේ ජාතික කණ්ඩායම ගැන? විශේෂයෙන්ම ආසියානු තරගාවලියේ අපි මෙතෙක් ලබාගෙන තියෙන ස්ථාන පිළිබඳව මම ඔබට පැහැදිලි කිරීමක් කරා. එක්වරක් පමණයි අපට සුපිරි අටවටයට තේරීම් ලබන්න හැමලතර මේ 13 වරක් අපි සහභාගී වෙච්ච තරගාවලියේ අපිට විශේෂ අභියෝගයක් තියෙනවා මේ අවස්ථාවේ. මොකද විශේෂයෙන්ම අපි තරගාවලියේ සහභාගී වෙන්නේ D කොටසින්. අපිත් එක්ක තරඟ වදින්නට තියෙන්නේ චීනය, ජපානය සහ බහරේනය. ඒක මට හිතෙන්නේ යම් කිසි අභියෝගයක් මේ අවස්ථාවේ. මොකද ප්‍රථම වරට තමයි ජපානය සහ චීනය මේ තරගාවලියේ කාණ්ඩයකට ඇතුළු වෙලා තියෙන්නේ. අපිටත් සිද්ධ වුණා ඒ නිසා ඒ කාණ්ඩයටම ඇතුළත් වෙන්නට. ඒක නිසා යම් අභියෝගයක් තියෙනවා. නමුත් ක්‍රීඩකී දක්ෂතා අනුව මෙතෙක් ශ්‍රී ලංකාවෙන් නොවිච්ච වෙනස්කමක් අපි කරන්න බලාපොරොත්තු වෙනවා. බොහොමත්ම ස්තුතියි කුමාර වෙන්නකෝන් මහත්මයා අපිත් සමග එකතු වුණාට. ඉතින් තවදුරටත් තවත් වොලිබෝල් සමගින් මේ අපේ ජාත්‍යන්තර කණ්ඩායම ජාතික කණ්ඩායම පිළිබඳ විස්තර ඔබ වෙත ගෙන එන බලාපොරොත්තු වෙයි. මම නූෂා ගෆෝ www.papare.com sharing the passion.